Live connect. One screen, one nation. Connected. අලුත් අලුත් දෑ සොයමින් අලුත් වෙන්නට මග බලන් ඉන්න අලුත් වෙන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කරන ජීවත් වෙන ටීවී යුගයක සම්ප්‍රාප්තිය මේ අලුත් එක. අලුත් වෙන්නට කැමති අලුත් වෙන ශ්‍රී ලාංකිකයන් අතරට යන ගමන මෙසේ ඇරඹුණු වගයි. අපි හැමෝගෙම හිත් හොයපු, අපි හැමෝගෙම ඇස් හොයපු ලංකාවේ ටෙලිවිෂන් කරණය තුළ නව්‍යම සලකුණ අලුත් එක අපි මේ දවස්වල සුසර කිරීමේ කටයුතු වල තමයි නිරත වෙලා ඉන්නේ. පුරා දින 20ක් තිස්සේ අපි මේ කටයුතු ඔබත් එක්ක බොහොම ආදරෙන් ලෙන්ගතුකමින් එකට කරගෙන යනවා. ඉතින් මේ වෙලාවේ අපි ඉන්නේ මහනුවර දිස්ත්‍රික්කය තුළ අපේ සුසර කිරීම් කටයුතු සිදු කරමින් මහනුවර දිස්ත්‍රික්කය තුළ නවතම තොරතුරු දැනගන්න මං සම්බන්ධ කරගන්නවා අපේ සහයවන්ත කණ්ඩායමේ කනිෂ්ක මීගස්මුල්ල. ආයුබෝවන් කනිෂ්ක. ආයුබෝවන් සුලක්ෂි, අපි මේ මොහොතේදී පස්භාගයේ කොරළේ ප්‍රධාන පරිපාලන නගරය වන නාවලපිටියේ සිටයි ඔබත් සමගින් මේ ආකාරයෙන් සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි නාවලපිටියේදී කොහොමද මේ නාවලපිටිය ආශ්‍රිත ප්‍රදේශවලට අලුත් එක පේන්නේ කියන කාරණාව පිළිබඳව සොයා බැලීම සඳහා සුසර කිරීමේ කටයුතු මේ මොහොතේදී අප විසින් සිදු කරනු ලබන්නේ. ඉතින් අපි සූදානම් මේ ආකාරයට මහනුවර දිස්ත්‍රික්කයේ පුරාම ගමන් කරන්න. අපිට අවශ්‍ය වන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ ඉන්න ආදරණීය ප්‍රේක්ෂක ඔබට ඉතාමත් සුපැහැදිලි තත්ත්වයෙන් අලුත් එක නැරඹීමේ අවස්ථාව උදා කරලා දෙන්න. ඒ නිසායි අපි මේ ආකාරයට සියලු ගම්වල සියලු නගරවල අලුත් එක පේන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව සුසර කිරීමේ කටයුතු සිදු කරමින් තැනින් තැනට අද දවසේදීත් මහනුවර දිස්ත්‍රික්කයේ පුරා ගමන් කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අලුත් එක පිළිබඳව දැනගන්න සහ අලුත් එකේ අලුත් තොරතුරු දැනගන්න දිගටම අලුත් එකත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. ස්තුතියි කනිෂ්ක, සම්බන්ධතාවය ලබා දුන්නට මහනුවරින් බොහොම උණුසුම් ප්‍රතිචාර ලැබෙන්නේ. කන්ද උඩරටින් ලැබෙන මේ ප්‍රතිචාර වගේම අපිට ලංකාවේ සිව් කොනෙන්ම මේ ආකාරයේ උණුසුම් ප්‍රතිචාර ලැබෙනවා. ඉතින් අලුත් එක වැළඳ ගන්න, අලුත් එකත් එක්ක අලුත් වෙන්න ටෙලිවිෂන් කරනේ නව්‍ය සලකුණ සොයා යන ආදරණීය ප්‍රේක්ෂකයෝ බොහොම ආදරෙන් අපිත් එක්ක එකතු වෙන බව මේ හැම වීඩියෝ පටයකින්ම මේ හැම වොයිස් ක්ලිප් එකකින්ම අපිට තේරෙනවා හැඟෙනවා. ඉතින් ඔබ හොයන අලුත් වෙනස ළඟදීම ඔබට තිල්ල කරන්න අලුත් එකෙන් අපි සූදානම්. ඒ නිසා දිගටම අපේ අලුත් එකත් එක්ක එකතු වෙන්න කියලා ඔබට මතක් කරනවා. තිරේ දිස්සනවා QR එකක් මේක ස්කෑන් කරන්න අපේ WhatsApp එක, Instagram එක, TikTok එක වගේම YouTube එක subscribe කරන්න කියලා අපි ආදරයෙන් මතක් කරනවා. කොච්චර දුරින් හිටියත් ෆෝන් එක ළඟ තියෙනවා නම් ඔන්න අපිත් එක්ක කොහොම ළඟින් සමීප සම්බන්ධතාවයක් ඔබට ඇති කරගන්න පුළුවන් මේ social media platforms නිසා. ඒ නිසා අලුත් එකේ අලුත් අප්ඩේට් දැනගන්න මේ දේවල් ෆලෝ කරන්න, subscribe කරන්න කියලත් බොහොම ආදරයෙන් ඔබට මතක් කරනවා. තව දෙයක් මතක් කරන්න ඕනි, අලුත් එක සුසර කිරීමෙන් එක්තරා අවස්ථාවක තිරේ දිස්සන ඡායාරූපයක්. මේ ඡායාරූපය WhatsApp හරහා අපිට යොමු කිරීම මගින් ඔබට වටිනා data reload ඇතුළු තෑගි රැසක් දිනා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම WhatsApp එකට යොමු කරන්න මේ ඡායාරූපය දුරකථන අංකය තිරේ දිස්සනවා. මතක් කරන්න දුරකථන අංකය 0715 232 333 කියන අපේ WhatsApp දුරකථන අංකයට යොමු කරලා ඔබට වටිනා data reload ඇතුළු තෑගි රැසක් දිනා ගන්නට හැකියාව තියෙනවා. අලුත් එකත් එක්ක අලුත් වෙන තොරතුරු හොයාගෙන අලුත් වෙන තොරතුරු ඔබට අරගෙන අලුත් වෙනසක් එක්ක නැවත හමු වීමේ බලාපොරොත්තුවෙන් සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට. Live Connect. One screen, one nation. Connected.